right ඉතින් ඔයගොල්ලෝ වෙල් සාදරයෙන් පිළිගන්නවා සඳරුවන් ජිනදාස ඉංග්‍රීසි ඇකඩමි YouTube channel එකට. ඉතින් අද අපි ඔයගොල්ලන්ට පොඩි වීඩියෝ එකක් කරන්න හිතුණා නෝර්වේ වලින් ඉඳන්. ඉතින් ඔයගොල්ලන්ට පේනවා මම දැන් ඉන්නේ නෝර්වේ ඔස්ලෝ වලින් ඉඳන් ටිකක් කිලෝමීටර ගණනාවක් ඇතුළට ආවට පස්සේ හම්බ වෙන ප්‍රදේශයක් ඩ්‍රැම්මන්. ඉතින් මේ බාන්න ඔයගොල්ලෝ ඊටාම ලස්සන පරිසරයක්. ඒත් එක්කම ඔයගොල්ලන්ට පේනවා ඇති මෙහි කිසිම කෙනෙක් මාස්ක් පාලදින්නේ නැහැ. මං හිතන්නේ කොවිඩ් මෙහි නැහැ. කොවිඩ් පාලන ඉතාම විශිෂ්ට මට්ටමක තියෙනවා. ඉතින් ඔයගොල්ලන්ට පේනවා ඇති පරිසරයවට අද ඉතාම කාලගුණේ වහින්න ගොඩාක් ඉඩකඩ තියෙනවා. ඉතින් අපි දැන් කෙලින්ම යන්නේ ස්පෝර්ට් අවුට්ලට් එකකට. අද ඩිස්කවුන්ට් තියෙනවා මං හිතන්නේ ගන්න හැම බහන් එකම. ඉතින් මේ ලස්සන නෝර්වේ ඔයගොල්ලන්ට බලන්න පුළුවන්. අපි ඔයගොල්ලොත් එක සාකච්ඡා කරන බලාපොරොත්තු වෙන අපේ A level ළමයිට කරන ස්පෝකන් ඉංග්‍රීසි පන්තිය. ඒතකොට මේ පන්තිය තියෙන්නේ හැම වදාදාකම ලංකාවේ වෙලාවෙන් රෑ 10 ඉඳන් ඕගලන්ට කෙටි කාලයක් ෆ්‍රී කරන ක්ලාස් එකක්. ඉතින් ඕගලන්ට එකතු වෙන්න පුළුවන්. අලුත් අත්දැකීමක්, අලුත් වෙනසක් අත්දැකීමක් ගන්න පුළුවන්. එහෙනම් අපි යන ගමන් කතා කරමු. ඉතින් අපි මේ පයි යන බාන නෝර්වේ හැම තැනකම එකම විදියට හදලා තියෙන්නේ. හැම පුරවැසියෙක්ම එක හා සමානයි. එතකොට පුරවැසියන් නොවන අයටද ඒ හා සමාන වරප්‍රසාද හිමි වෙලා තියෙනවා. ඉතින් බන් හරි ලස්සන පරිසරයක්. මිනිස්සු හරි විනයක් තියෙනවා. සොයන් විනයක්, සොයන් හික්මීමක්. ඒතකොට ඊටාම මේ භෞතික සහ මානව සම්පත් වලින් ඊටාම ඉහළයි. මේ මම ඉන්නේ රේල්වේ ස්ටේෂන් එක. රේල්වේ ස්ටේෂන් එක පිටිපස්සේ මේ ගඟ. ඔයගොල්ලන්ට පේනවා ඇති මේ නෝර්වේ බස් නේ. ඊටාම අධි සුඛෝපභෝගී බස් භාවිත හැම දෙයක්ම ඊටාම ඉහළින් ඒගොල්ලෝ භාවිත කරන ඔයගොල්ලන්ට පේනවා ඇති. right අපි යමු. alright මම වීඩියෝ එක මෙතන නතර කරනවා. මොකද වැස්සක් එනවා. ඉක්මනට ගියේ නැතුව මටත් තෙමෙන්න වෙනවා. ඒ නිසා අපි හම්බෙමු. මගේ YouTube channel එක තමයි සඳරුවන් ජිනදාස ඉංග්‍රීසි ඇකඩමි. ඉතින් අපි මගේ YouTube channel තුලින් ඔයගොල්ලන්ට නොමිලේ ඉංග්‍රීසි පාඨමාලා ගණනාවක් අපි YouTube එකට අප්ලෝඩ් කරලා තියෙනවා. ඉතින් ඔයගොල්ලෝ බලන්න. තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරලා bell icon එක click කරන කියන කාර්යය මතක තියාගන්න. වැස්සක් එනවා. ඒ නිසා මම ඉක්මනට යන ඔයගොල්ලන්ට පේනවා ඇති අහස තාම කළු කරලා තියෙන්නේ. ඉක්මනට shop එකට ගියේ නැතුනොත් පේමන්ට් තමයි වෙන්නේ. එහෙනම් thank you very much. අපි හම්බෙමු නැවත YouTube වීඩියෝ එකකින් ඉංග්‍රීසි පාඩමක් එක්ක.